අද දිනේ මට මධ්‍යස්ථානයෙන් දැනුම් දුන්න විශේෂයෙන් පෝට් සිටි එකේ ප්‍රගතිය ආශ්‍රිතව මාධ්‍ය දැනුවත් කරන්නේ කියන කාරණේ බැලූ බැලමට ඔබතුමාලට පේනවා තිබුණට වැඩිය ඉදිකිරීම් වල සහ සියලු දේ ප්‍රගතියක් තියෙන බව සහ తాවකාලික කටයුතු මහජනතාවට විවෘත කරලා තියෙන බව මගේ තිය ඔබතුමාලත් ගිහිල්ලා ඒක දැකලා තියෙනවා. ඇතුළත තත්ත්වය අපි බැලුවොත් මේක තුන් පාර්ශවීය ගිවිසුමක් යටතේ කටයුතු කරන්නේ. පෝට් සිටි කමිෂන් එකත් චයිනා හාබර් කෝපරේෂන් සමාගමත් ඒ වගේම ලංකාවේ රජයේ නැත්නම් ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් යුනිට් එක කියන මේ තුන් පාර්ශවය ගිවිසුම් ගත වෙලා තමයි මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක වෙන්නේ. US ඩොලර් මිලියන 15ක US ඩොලර් බිලියන 15 බිලියන් US ඩොලර් කලැබරේෂන් එකක් චීන සමාගමක් සහ ලංකා රජය අතර. චයිනා හාබර් කෝපරේෂන් එක තමයි චීන සමාගම, රජයට අනුබද්ධ සමාගමක් චීනේ සහ ලංකාව රජය හැටියට ඒ කාලේ දැන් කොළඹ පෝට් සිටි කමිෂන් එක තමයි දැන් රජයේ නියෝජනය හැටියට කටයුතු කරන්නේ. මේකේ භෞතික ප්‍රගතිය ගත්තොත් අපිට කියන්න පුළුවන් දැන් 80% හෝ 85% වැඩ කොටස් අවසන් වෙලා තියෙනවා. චෙක් සමාගම නැත්නම් චයිනා හාබර් කෝපරේෂන් සමාගම කළ යුතු ඉදිකිරීම් වලින් පාරවල් පද්ධතිය ඒ වගේම ඩක්ස් ලයින් එක දැන් දාගෙන යනවා. අපජල ඒ නල වල කටයුතු ඒ වගේම පවර් ඩක්ස් මේ වගේ කටයුතු දාගෙන යනවා. ග්‍රිඩ් පොසිෂන් එක ඔබතුමාලා ගියොත් විදුලි බල මණ්ඩලයේ ග්‍රිඩ් පොසිෂන් එක ඉදි කෙරිලා ඉවරයි. කමිෂන් කරන්නයි තියෙන්නේ. ජල සැපයුම පිළිබඳ අපි පහුගිය දිනවල සාකච්ඡා කරලා ජල සම්පත් මණ්ඩලයේත් එක්ක ඒ වැඩ කටයුතු අපි කරගෙන යනවා. ඒ වගේම අපජල පද්ධතිය එකතු කෙරෙන්නේ කොළඹ නගර සභාවේ අපජල පද්ධතියට උවත් ඒ නල පද්ධතිය වැඩි දියුණු කිරීම සඳහා මිලියන 800කට වැඩි මුදලක් මේ අවුරුද්දේ ආයෝජන ප්‍රවාදන අමාත්‍යාංශයේ ලබලා දීලා තියෙනවා. ඒ ලයින් එක අප්ග්‍රේඩ් මොකද CMC එකෙත් යනවා අප්ග්‍රේඩින් එකක්. ඒකට මේකේ කැපැසිටි එක දරා ගන්න පුළුවන් වෙන තත්වයට ඒ ලයින් එක අප්ග්‍රේඩ් කරන්න අවශ්‍ය මුදලුත් සපයලා තියෙනවා. තව සබ්සී ටනල් එකක් නැත්තම් ගෝල් ෆේස් එක පැත්තේ පිවිසුම වෙන අර්ධ වශයෙන් මුහුද යටින් යන්න තියෙන සබ්සී ටනල් එකක් ඉදි කරන්න තියෙනවා. ඒක රජයේ පාර්ශවයේ ගිවිසුමේ තියෙන්නේ. ඒ පිළිබඳවත් මේ වෙනකොට කටයුතු කෙරීගෙන යනවා. ඒ නිසා චයිනා හාබර් කෝපරේෂන් සමාගමේ ඉදිකිරීම් කටයුතු වල ප්‍රමාදයක් නැහැ කියලා කිව්වොත් ඒක නිවැරදි. ඒ වගේම නීතිමය රාමු අපි ගත්තොත් ඔබතුමාලා දැක්කා පහුගිය මාසයේ තුලදී පෝට් සිටි රෙගියුලේෂන්ස් අපි විශාල ප්‍රමාණයක් පාර්ලිමේන්තුවේ අනුමත කරනවා. ඔබතුමාලා දැක්කා. ඒ නිසා මම එකින් එක ගැන කියන්න බලාපොරොත්තු වෙන්නේ ඔබතුමාලා වාර්තා කරන්න නැති පාර්ලිමේන්තුවේ එදිනදා කටයුතු වාර්තා කිරීමේදී. නමුත් ඊටාම කෙටියෙන් කියනවා නම් මේ වෙනකොට වරාය නගරයේ තුල ව්‍යාපාරයක් කරන්නට අවශ්‍ය නීතිමය රාමුව දැන් සකස් කරලා ඉවරයි. The registration part of it is completed. එතකොට සරල වශයෙන් කියනවා නම් පෝට් සිටි එක ඇතුළත ඔපරේට් වෙන්න ක්‍රියාත්මක වෙන්න අනුමත පුද්ගලයෙක් වෙන්න ඕනේ. AP කියලා කියන්නේ authorized person කෙනෙක් වෙන්නට ඕනේ. ඒතකොට AP කෙනෙක් වෙන්න අවශ්‍ය නීතිමය රාමුව අපි පහුගිය කාලේ පාර්ලිමේන්තුව තුල අනුමත කෙරුවා. ඒ වගේම මේක ඇතුළත ව්‍යාපාර කිරින්නේ strategic of BSI business of strategic importance කියන BSI කියන රෙගියුලේෂන් එක යටතේ ඉතින් business of strategic regulations එකේ තියෙනවා බැංකු ගනුදෙනු කරන්නේ කොහොමද මොන මුදල් වලින්ද ගනුදෙනු කළ හැක්කේ ව්‍යාපාර කරන ක්‍රමවේදය BSI එකේ සඳහන් වෙලා තියෙනවා. ඒකත් පාර්ලිමේන්තුවේ අනුමත කරලා ගැසට් කරන්න නියමිතව තියෙන රෙගියුලේෂන් එකක්. එතකොට වෙනත් විදිහකින් කියනවා නම් නීතිමය රාමුවක් දැන් සකස් කිල්ලා අවසానයි. ඒකනම් ඔබතුමාලා අහන්න පුළුවන් දැන් අපිට පටන් ගන්න පුළුවන් නේද කියලා පුළුවන්. තව මේ ඔපරේෂන් රෙගියුලේෂන්ස් ඒ කියන්නේ වැඩ කරගෙන යෑමේදී මතුවෙන තත්ත්වයන් පිළිබඳව රෙගුලාසි කීපයක් පාර්ලිමේන්තුවේදී අනුමත කරන්න තියෙනවා. ඒවා දැන් ෂෙඩියුල් කරලා කැබිනට් එකේ අනුමත කරලා පාර්ලිමේන්තු න්‍යාය පත්‍රයට ඉදිරිපත් කරන්නත් සූදානම් කරලා තියෙන්නේ. නමුත් මූලික ඒවා කරලා අවසానයි. එතකොට මේකෙදී ඔබතුමාලා අහුවොත් ප්‍රශ්නයක් දැන් කාට හරි වැඩ පටන් ගන්න පුළුවන් කියලා ඔව් වැඩ පටන් ගන්න පුළුවන්. මොකද නීතිමය රාමුව සකස් කරලා තියෙනවා.
මේ වෙනකොට 17 දෙනෙක් පමණ ආයෝජකයින් US ඩොලර් බිලියන 1.6ක පමණ ආයෝජන අපිට ඇවිල්ලා ගිවිසුම් ගත වෙලා නැහැ තාම. නමුත් එයාගේ කට්ටි බලලා ඒවා වෙන් කරගෙන මේ නීතිමය රාමුව සකස් වෙලා ඉවර වෙනතුරු බලාගෙන හිටියා 17ක් පමණ ආයෝජන. දැන් ඒවයි සමහරක් ඒවා මරීනා එක ගත්තොත් නැත්තම් කුඩා බෝට්ටු අංගනය ගත්තොත් ලක්ෂරි බෝට්ස් නවතන මරීනා එක කියලා අපි හඳුන්වන එක. ඒකේ වැඩ කටයුතු දැන් දේශීය සමාගමකින් ආරම්භ කරලා තියෙනවා ඉදිකිරීමේ කටයුතු. ඒ වගේම ඩොලර් බිලියන 1.6ක වටිනාකමකින් යුක්ත ආයෝජන දැන් ආරම්භ කරන්න සූදානමින් තියෙනවා. මම හිතන්නේ එකින් එක ඔබතුමාට කියන්න අවශ්‍ය වෙන්නේ මම දෙන්නම් මේක. අවශ්‍ය නම් ඔබතුමාලට උපුටා ගැනීම සඳහා මේක තමයි දැන් පෝට් සිටි එකේ තියෙන තත්ත්වය. ඊට අමතරව ඔබතුමා දැක පහුගිය දිනවල අබුඩාබි වල සහ ඩුබායි වල අපි මේකේ ඔෆිෂල් ලොන්ච් එක විශාල ඉහළම මට්ටමකින් නෙමෙයි. නමුත් ඒ වෙලේ ඒ රටේ නැතේ නගරේ තවත් විදේශීය සමුළු කීපයක් ආයෝජන සමුළු කීපයක් පැවතුන බැවින් මේ ලොන්ච් එකත් අපි යොදාගෙන බ්‍රිතාන්‍යයේ හිටපු අගමැතිවරයෙක් වෙන ඩේවිඩ් කැමරන් මහත්මයාගේත් මූලිකත්වයෙන් මේ ලොන්ච් දෙකක් අපි සිද්ධ කෙරුවා. එකක් අබුඩාබි වල සහ අනිත් එක ඩුබායි වල. ඒ රටේ අය විතරක් නෙමෙයි. ඒ ජාත්‍යන්තර ආයෝජන සමුළු වලට ඒ අවස්ථාවේදී කීපයක් තිබුණා. ඒවට සහභාගී වෙමින් හිටපු විශාල පිරිසක් මේවට සහභාගී වුණා විතරක් නෙමෙයි ආයෝජන කරන්න ඉදිරිපත් වෙච්ච කණ්ඩායම කීපෙකුත් එතෙන්ද හිටියා කියන කාරණේ අපි මතක් කරන්නට අවශ්‍යයි. ඊට අමතරව පහුගිය දිනවල මම චීනයේ කරපු සංචාර දිවසින් සිෆිට් කියන සමුළුවේදී සහ බංග්ලාදේශ වල ඒ තිබුණු සමුළුවේ ආශ්‍රිතවත් අපිට ආයෝජන කීපයක් මේ වෙනකොට රටේ අනිත් කොටස් වලට වගේම පෝට් සිටි එකටත් අපිත් එක්ක සාකච්ඡා මට්ටමේ මේ වෙනකොට තියෙනවා කියන කාරණේ මතක් කරන්න අවශ්‍යයි. මේක තමයි අවුට්ලයින් එක මූලිකව අපි දැනට සිටින තත්ත්වයේ පෝට් සිටි එක හැටියට ගත්තොත්. ඉතින් එතනින් මම අවසන් කරන්නම්. ඔබතුමාට ඒ ගැන ප්‍රශ්න තියෙනවා නම් වගේම ආයෝජන පිළිබඳව වෙන ගැටලුවකුත් තියෙනවා නම් ඔබතුමාලා අහුවොත් මට පැහැදිලි කරන්න පුළුවන්. තව ටිකක් කියනවා නම් මේක හෙක්ටයාර 264කින් සමන්විතයි. 269කින් සමන්විතයි. මේක හැමදාම මේ තියෙන ප්‍රශ්නේ චීන කොටහ කොහෙද තියෙන්නේ කියලා. එහෙම චීන කොටහක් නැහැ. මේකේ ගවර්න්මන්ට් මාකටබල් ලෑන්ඩ්ස්. ඒ කියන්නේ රජය විසින් නැත්නම් පෝට් සිටි කමිෂන් එක විසින් අලෙවි කළ යුතු ආයෝජකින්ට ඉඩම් කොටස් 28ක් තියෙනවා. ප්‍රොජෙක්ට් කම්පනි මාකටබල් ලෑන්ඩ්ස්. ඒ කියන්නේ චීන සමාගම විසින් අලෙවි කරන්නත් පුළුවන් අපිට අලෙවි කරන්නත් පුළුවන්. ඒ කෙසේ වෙතත් ඒකේ ආදායම ලැබෙන්නේ ඒ සමාගමකට. මොකද මේ කොන්ත්‍රාත්තුවේ ගෙවීම එන්නේ එතනින්. අපි ඩොලර් එකක්වත් ඒ සමාගම් වලට ගෙවන්නේ. ඒ අය අලෙවි කළ යුතු කොටස් තියෙනවා 46ක්. ටෝටල් මාකටබල් ප්ලොට්ස් ඒ කියන්නේ සම්පූර්ණ ව්‍යාපාර කටයුතු සඳහා අලෙවි කළ හැකි බිම් කැබලි 74ක් තියෙනවා. ඒ වගේම කොමන් ඒරියාස් 44ක් තියෙනවා. ඒ කියන්නේ ඔය සෙල්ලම් පිටි නොයෙකුත් ඒක ඇතුලේ තියෙන පොදු කටයුතු සඳහා භාවිතා කරන 44ක් සම්පූර්ණ කට්ටි 118ක් කට ආයෝජකයින් ගෙනීම සඳහා තමයි මේ ව්‍යාපෘතිය දියත් කරලා තියෙන්නේ. Minister, what is the timeline to complete the operational legislation? The operation registration. Yes. Maybe operation registration is completed. Only thing there will be few regulations to be gazetted. So that will take about maybe maximum another 2 months, not more than that. So basically in 2 months, the legislation will be completed. Is that correct? Yes. Already it is completed, but there are some regulations that have to be gazetted. And under this government marketable lands, has the Port City company, which is Czech Port City. Have they requested any lands from the government marketable lands? For them, yeah. Not anymore. We have initially it was less, Okay. but and once when there was a change in the government, there was a delay where the project was stopped for 2 years. That is how it came up to 46. I think before that it was 36. So after that it had come to 46. ඒ කියන්නේ අර ව්‍යාපෘති ප්‍රමාද වීමේ වන්දියක් වශයෙන් පහුගිය කාලේ රජය මාරු වුණාම නවත්තපු නිසා
36 සිට යාට ඉඩම් කැබලි 10ක් වන්දියක් හැටියට දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඊට අමතරව අපෙන් ඒ අය රික්වෙස්ට් කරලා නැහැ ඉඩම් වලට. හැබැයි if there are investors who come to them that request for plots owned by us, they direct them to us. එතකොට අපි ආයත එක කඩගරුදනු කරලා ඒක. එතකොට ඒකේ සල්ලි යන්නේ කාටද? කොකේද? අපිට. ඒක නෝ ගවර්න්මන්ට් මාකටබල් ලෑන්ඩ්ස් වල සල්ලි. අපි ආයත එක බොහොම ළඟින් වැඩ කරනවා. ඒ අයට එනවා සමා දැන්. එතන බලපුවමනේ ඉන්වෙස්ටර්ට වැඩක් නැහැ. මේක චීනේ කොටහක්ද ලංකාවේ ප්ලොට් එක කාගේද කියලා. චෙක් එකේද කමිෂන් එකේද කියලා. එයාලා බලන්නේ එයාලා කැමති තැන. ඒකට ඒ කැමති තැන එයාලා කියන ඉන්වෙස්ටර් කෙනෙක් වුණත් ප්‍රශ්නයක් නැහැ. එයාලා තෝරගන්නේ අපේ තැන නම් එයා අපිට බාර දෙනවා. ඒ වගේම අපේ කෙනෙක් වුණත් එයාලා සුදුසුයි කියලා හිතන්නේ චෙක් එකට තියෙන එකේ නම් අපි එයාට දෙනවා. එහෙම මොකද අපි පිළිගන්න ඕනේ කාරණේ තමයි ඉඩම තියෙන්නේ ලංකාවේ. චීනේ නෙමෙයි. ඉතින් කොයි ප්ලොට් එකේ ඉන්වෙස්ට් කරුවත් දැන් මේකේ බදු 0 නෑ. ඒ නීති වල තියෙනවා මොනවටද බදු ගහන්නේ මොනවද බදු වර්ග කියලා. එතකොට ඒවයි ආදායම යන්නේ රජයට මිසක් චීන සමාගමට නෙමෙයි. ඒ නිසා කොයි බ්ලොක් එකට ඉන්වෙස්ට්මන්ට් ආවත් it is considered an investment coming to Sri Lanka. Under its potential, once it starts with the maximum potential, what's the expected revenue from this port city, Minister? It is very hard to calculate. මම නිකන් rough estimate මොනවද තියනවද? මේකනේ මම කිව්වේ it's a $15 billion investment කියලා. So of course if it's a $15 billion investment, we will have to overshoot $15 billion. That's the investment. What I'm asking is like annual revenue from the tax or something like that. We have not calculated that because you can't do that right now. Because මේක එක සැරේ පටන් ගන්න නැහැ. දැන් මම හිතුවේ කිව්ව විදිහට if there are 17 investors, they will come and start up. And then there will be එකපාරට මේක build up වෙන්නේ නැහනේ. ඉතින් බොරුවට figures කියන්න පුළුවන්, but now it's too early to calculate the total revenue. But what we are trying to say is that now even the opposition also has accepted that this is one of the biggest investments that came into the country, and it is the key pioneer project that is in the island at the moment, so we should support it and get it going. That is our main focus. On the investment promotion, you already started this promotion in Abu Dhabi and Dubai. How did the government select David Cameron? Was there any procedure? Government didn't select David Cameron. David Cameron was selected because this whole event was handled by Czech Port City, the company. Of course, the commission also was involved. So they selected David Cameron. I can think of the reason. What the reason is, the reason would have been, they have not told me, but the reason would have been because everyone calls this a Chinatown in Sri Lanka. So they also want to prove, even the Chinese want to prove to the world that this is not a Chinatown in Sri Lanka. This is a totally Sri Lankan owned project where anyone can come and invest. So even in his speech when he was promoting, what he was trying to stress is that this is a totally Sri Lankan owned project or a collaboration with a Chinese company, and it is not a total Chinese project. So it need not be only Chinese investment. He wanted the Western investors also to come in. That was the main reason. Any other road shows in the future, near future? Yes, we will have to plan a few more road shows. So we are not planning on marketing only the port city. We have started up a project. We have not launched it still. It's called Invest Sri Lanka, where we are working with some top marketing agencies in the world like KPMG and all that. They are involved in port city also. So we want to do up a comprehensive investment promotion campaign with foreign promotion agencies, which should include promoting a total investment, not only port city. So we any time frame and where? Beginning of next year, because as you know, the new investment law is being drafted. HES set up the committee. Ajit Gunawardana is the chairman of the committee, and we are coming up with we are restructuring the whole investment setup. So the BOI, EDB, all this will be restructured. There will be, I can just give you one tip since I'm here, there will be a very powerful marketing arm. Then ඔක්කොම කරන්නේ BOI එකෙන්නේ. But there will be another new powerful marketing arm
which contains of powerful foreign market or international marketing agencies. They will do the marketing. Once the investors get here, the current setup will do the processing, and that also will be much more faster. So this is being done. Invest Sri Lanka project is being done. We are doing an investor catalog. Then investor කෙනෙක් ආපුවම වටේ ඇවිදින්න එපා මොකේද ඉන්වෙස්ට් කරන්න කියලා. So we are doing an investor catalog where we will have ready to invest opportunities. Catalog එක ගත්තාම බලන්න පුළුවන් මොනවටද ලංකාවේ ඉන්වෙස්ට් කරන්න පුළුවන් කියලා. එතකොට අපි බලාපොරොත්තු වෙනවා ඒකට දාන්න දැන් ඔබතුමාලා කාගේ හරි දැන් හෝටල් තියෙනවා විකුණන්න තියෙන යාලාට හිර වෙලා apartments තියෙනවා. These are already constructed. So we are creating a digital platform where a private person knows if he wants an investor, he can come on that platform. So we will do the matchmaking and connect the investors. That will be the plan, but we will fully launch it in January and then accelerate. And the locations where you want Sorry? Locations where you want to have these road shows? I have done my pre-visit. We have done the homework by going to China. Then also we will be, Dubai will be one key area. Singapore we will have to. So when we work with the marketing agencies, actually they will decide where the best place is going to be to market the invest Sri Lanka, not only port city. මොකද දැන් අපේ එක වර්ග තියෙනවනේ අපේ port city model එක තියෙනවා. Then we have the BOI facility model. Then there are the STBs, which are the strategic development projects. ඔය කියන වර්ග 3-4ම අපේ තියෙනවා. ඉතින් මේ ඔක්කොම එකට දාලා එක පැකේජ් එකක් අපි launch කරන්න බලාපොරොත්තු වෙනවා. It will be called Invest Sri Lanka. දැන් 100 IT companies කියලා අපේ තියෙනවා. ඉතින් මේ මොඩල් එකම පොඩ්ඩක් වෙනස් වෙනවා. I don't want to comment too early, but the date will be, if everything goes good, 2024 January will be able to go full speed ahead. ගරු ඇමතුමා මාධ්‍ය වාර්තාවක් පළ කළ තිබ්බා පාර්ලිමේන්තු කමිටු රැස්වීම අවස්ථාවක මේ පෝට් සිටි ඇතුලේ තියෙන අවන්හල් ටික 2027 වෙනකොට ඉවත් කරනවා කියලා. මේ තත්ත්වයන් මොකද්ද මේ ගැටලුව හා එහෙම ඉවත් කරනවා නම් ඇයි කොහෙන්ද අවසරයක් ලබා දීලා මෙහෙම අවන්හල් මෙතන ඉදි කරලා තියෙන්නේ? නෑ එතන වෙලා තියෙන්නේ දැන් පෝට් සිටි එකේ ආයෝජන වලට අදාළ අවන්හල් එකක්වත් තවම උතන නැහැ. මේ තියෙන්නේ తాවකාලිකව. හැබැයි පහුගිය කාලේ මෑත ඉතිහාසයේ නෙමෙයි මුළු ඉතිහාසෙම ඇතිවෙච්ච තත්ත්වයන් එක්ක ඔබතුමාලා දන්නවා විටින් විට මේ පෞද්ගලික සමාගමක් මේක කරගෙන යනකොට නොයෙකුත් බාධා ඇති වුණා. නොයෙකුත් රජය වෙනස් වීම නිසා සමහරක් අය කැමති නැතිවීම නිසා මොකක් හරි ප්‍රශ්නයක් එනවා. නමුත් මේවා නිසා හුඟක් වෙලාවට මේ සමාගමේ නැත්නම් කොන්ත්‍රාත් සමාගමට නොයෙක් විදිහේ පාඩුද මේ වෙනකොට මේ කට්ටිය මෙතනින් යන්න ඕනේ කාලේ. නමුත් දැන් අවුරුදු 15ක් විතර ඒ අය මේ වැඩේට හිර වෙලා ඉන්නවා. එතකොට මේකෙදී ඒ අය ගිවිසුමක් අත්සන් කරලා තියනවා. ඒ වෙලාවේ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් යුනිට් එකත් එක්ක මොකද කමිෂන් එකක් නොතිබුණු නිසා ඒ අයට මුළු ඒරියා එකේම ආදායම උපදවා ගත හැකි කටයුත්තක් එනවනම් తాවකාලිකව. ඒකට අවසරය අය ගිවිසුමක් අත්සන් කරලා තියනවා. ටික කාලයකට ඉස්සෙල්ලා. ඒක අපි ආවට පස්සේ කරපුවා නෙමෙයි ටිකක් අවුරුදු 4-5කට කලින් සිද්ධ වෙච්ච එකක්. ඒතකොට ඒ අනුව තමයි එයාට අවසර ලැබිලා තියෙන්නේ මේ වෝටර් ස්පෝර්ට්ස් වලට කුඩා අවන්හල් වලට අවසර දීලා ඒවයේ ආදායම ලබා ගන්න. මේක ඇත්තට පෝට් සිටි කමිෂන් එකට මුදලක් එන්නේත් නැහැ. ඒ සමාගමට තමයි ඒ මුදල් යන්නේ. හැබැයි ඒකෙදිම තිබිලා තියෙනවා මේ తాවකාලික ඔපරේෂන්ස් අදාළ වෙන්නේ එදා සිට. ඒ කිවිසුම අසං කරපු දා සිට අවුරුදු 5ක කාලයකට විතරයි කියන කාරණේ. අපි ආවට පස්සේ නැත්නම් මම ආවට පස්සේ අපි අලුතෙන් කිසිම එකක් විවෘත කරන එක නතර කරලා තියෙනවා. මොකද ඒක මගේ පෞද්ගලික අදහස උනේ ආයෝජකයෙක් ආපුවාම එයා මුළු එකේම ඉඩම් කට්ටි හොයනවා නම් අර తాවකාලිකව තියෙන එකට එයාගේ ඇහැ යන්නේ නැහැ. ඒක තමයි සාමාන්‍ය තත්ත්වය. ඉතින් නමුත් දැන් ඒක කරන්න දෙයක් නැහැ. නමුත් දැනට අපිට ඒවා ඉවත් කරලා රටේ මිනිස්සු ගිහිල්ලා ඒකේ විනෝද වෙන එක නතර කරන්න උවමනාවකුත් නැහැ. චෙක් එකට යම් ආදායමක් ලැබෙනවා නම් ඒක නතර කරන්න අපිට උවමනාවකුත් නැහැ. මොකද රජයවල් නිසා ඇතිතරම් එයාට ඊට වැඩිය පාඩු සිද්ධ වෙලා තියෙන නිසා. නමුත් අලුතෙන් දැන් අලුත් මොකක්වත් එන්නේ නැහැ. ඔය කියන්නේ අර අවුරුදු 5 සම්පූර්ණ වෙන නිසා. ඒ වගේම ගරු ඇමතුමා දැන්
ඔබතුමා කියවලද පෝට් සිටියේ දැන් ව්‍යාපෘතිය සාර්ථකව මේ වෙනකොට යම් ප්‍රමාණයක ප්‍රගතියක් ලැබලා තියෙනවා. ඒ වගේම දැන් නෙළුම් කුළුණ සම්බන්ධයෙන් මොකක්වත් ඔබතුමාලගේ අමාත්‍යාංශයේ විදිහට මොනවාද අරන් තියෙන වැඩපිළිවෙල? මොකද අපි තාම දකින්නේ මිනිස්සු යන වෙනවා විතරයි. ගිය අවුරුද්දේ මාධ්‍ය වාර්තාවක් පළ කරලා තිබ්බා බිලියන 3ක ආයෝජනයකට අත්සන් කළා කියලා. ඔබතුමා හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. නෙළුම් කුළුණේ තත්ත්වය ඇත්තටම ඉතාම හොඳයි මේ වෙනකොට ගත්තොත්. මොකද මූලිකවම වහලා දාලා තිබුණේ. ඊට පස්සේ තමයි අපි මහ ජනතාවට මේක විවෘත කරන්න තීන්දුව කෙරුවේ. ඒ විවෘත කිරීම නිසාම හුඟක් අය මේකේ ලොකු පොඩි අය සියලු දෙනා ගිහිල්ලා මේක දැකලා මේක වැඩක් නැති එකක් කියන සංකල්පේ එතනින් තුරන් වුණා. දැන් මේ වෙනකොට තත්ත්වය අපි ගත්තොත් ටෙනන්ස්ලා 90%ක් අපිට ලැබිලා තියෙනවා. ඒ කියන්නේ කුලියට දිය හැකි ඉඩකඩ 90%ක් මේ වෙනකොට කුලියට දීලා කිවිසුම් අස්සම් කරලා ඔක්කොම කරලා තියෙනවා. දැන් වෙන්නේ ඒ කුලියට ගත්ත අය ඒ අයගේ ඉඩකඩ ඒ අයට ඕන විදිහට සකස් කිරීම. නැත්නම් රීෆර්බිෂ් කිරීම තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඔබතුමා අහපු කාරණේ ඔය කැසිනෝ එක ගැන. ඒ ආයෝජනේ ලංකාවට ආවා. MOU එකත් අස්සම් කෙරුවා නෙළුම් කුළුණත් සමග. නමුත් මොකක් හරි දෙයකට ඒ අය අපි අදාළ නොවන ලංකාව අදාළ නොවන සිද්ධියකට ඒ අය විඩ්‍රෝ වුණා. එයාගේ ලයිසන් එක පවා දෙන්න අපි සූදානම්ෙන් හිටියේ. නමුත් ඒත් අය විශාල ඩිපොසිට් එකක් තිබ්බා. ඒ ඩිපොසිට් එක අපහු ක්ලේම් කරන්න දුන්නේ නැහැ. මොකද ඩිපොසිට් එක නිසා. නමුත් යම් හේතුවක් නිසා ඒ අය විඩ්‍රෝ වෙලා තියෙනවා. නමුත් එහෙම වුණයි කියලා දැන් ඒ ඉඩ කඩත් මේ වෙනකොට අලවි වෙලා අවසానයි. දැන් ණයත් ආපහු අපි ගෙවනවා එක වාරිකයක්වත් නෙළුම් කුළුණේ දැනට ඩිෆෝල්ට් වෙලා නැහැ. ඉතින් ඒක දැනට ඉතාම සාර්ථක තත්ත්වයේ තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ මේජර් ජනරල් ප්‍රසාද් සමරසිංහ හිටපු හමුදා මාධ්‍ය ප්‍රකාශකතුමා තමයි ඒකට මූලිකත්වය දෙන්නේ. මේ සියලු දෙනා වැටුපක්වත් ලබා ගන්න නැතුවයි වැඩ කරන්නේ. එහෙම කරලත් අද ඒක ලාභ උපදවන තත්ත්වයට පත් කරලා තියෙනවා. ඒකත් මේ වෙලාවේ මතක් කරගන්න. ප්‍රෙසිඩන්ට් චයිනා විසිට් එකේ හම්බන්තොට ප්‍රදේශයේ ඉන්වෙස්ට්මන්ට් ගැන ඇග්‍රීමන්ට් සයින් කරන්න ඉන්නවා කියලා වාර්තා වෙනවා. එහෙම දෙයක් තියනවද? ප්‍රොජෙක්ට්ස් වලට ඇග්‍රීමන්ට් ජනාධිපතිතුමා අසම් කරන්නේ නැහැ. ඒක අසම් කරන්නේ BO එකට විතරයි. ඉතින් හම්බන්තොට ප්‍රදේශයේ දිනපතා අපි නොයෙකුත් ඇග්‍රීමන්ට්ස් අසම් කරනවා. නමුත් ජනාධිපතිතුමා කොයි වෙලාවකවත් ප්‍රොජෙක්ට් එකකට අදාළව කිවිසුමක් ජනාධිපතිතුමා අසම් කරන්නේ නැහැ. මේ ජනාධිපතිතුමාගේ විසිට් එකේ හැම හම්බන්තොට ප්‍රදේශයේ චයිනා ප්‍රොජෙක්ට් එකක් ගැන ඇග්‍රීමන්ට් සයින් කරන්න ප්‍රිපෙයාර් වෙලා තියෙනවා කියලා වාර්තා වෙනවා. නෑ දැන් අපි එතන නොයෙකුත් ඒවා පිළිබඳ MOUs අසම් කරන්න පුළුවන්. හැබැයි අපි හිතමුකෝ මොකක් හරි ෆැක්ටරි එකක් කියලා. එහෙම එක ප්‍රොජෙක්ට් එකක් ගැන ජනාධිපතිතුමා ගිහිල්ලා කිවිසුම් අසම් කරන්නේ නැහැ. නමුත් ඒ පාර්ශවයතුමා මුණ ගැහෙනවා. රජය අතර MOU එකක් තියෙනවා නම් එහෙම අසම් කරන්න පුළුවන්. නමුත් දැනට එහෙම ප්‍රොජෙක්ට් එකට අදාළව කිවිසුමක් ප්‍රෙසිඩන්ට් අසම් කරන්නේ නැහැ. හැබැයි අනිවාර්යෙන්ම ඒකෙදී අහපු ප්‍රශ්නේ ඉතා වැදගත්. අනිවාර්යෙන්ම හම්බන්තොට ප්‍රදේශයේ ඉතුරු ඉඩකඩ සංවර්ධනය කිරීම සහ ආයෝජන කිරීම පිළිබඳව අනිවාර්යයෙන්ම සාකච්ඡාවක් මමත් හිටියේ ගිය සතියේ චීනේ. ඉතින් ඒකත් අපි සාකච්ඡා කරලා පැමිණුණා. විශේෂයෙන් ජපානයේදීත් අපි යම් එකගතාවයකට ආවා. ජපාන් ශ්‍රී ලංකා ෆ්‍රී ට්‍රේඩ් සෝන් එකක් අපි ආරම්භ කරන්න ලංකාවේ. හුඟක් වෙලාවට අපි බිංගිරිය ආශ්‍රිතව තමයි සහ ඉරණවිල වොයිස් ඔෆ් ඇමරිකාව සතුව තිබුණු ඉඩම ආශ්‍රිතව තමයි අපි මේක කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ජපානයේ අපි හිටපු වෙලාවේ සාකච්ඡාවල ප්‍රතිඵලයක් හැටියට ජපාන ශ්‍රී ලංකා නිදහස් වෙළඳ කලාපයක් ආරම්භ කරන්න වාචිකව ඒ සියලු පාර්ශව එකඟ වුණා. ඒ ඉතුරු වැඩ කොටස අපි ඉස්සරහට කරන්නට අවශ්‍යයි. ඉතින් එහෙම බැලුවොත් හම්බන්තොට ප්‍රදේශයේ කොහොමත් අපි චීන සමාගම් එක තමයි බහුතරයක් වැඩ කරලා තියෙන්නේ. ඒ වගේම අපේ සෝන්සුත් අලුතෙන් මම කලින් කිව්වනේ ඒවත් පටන් ගන්න බලාපොරොත්තු. What's the extent of this Japan Sri Lanka free trade zone? The extent of the land we still I came back only today. මම අද උදේ ආවේ. ඉතින් verbally we have agreed මොකද ඒ තියෙනවා Japan Sri Lanka Business Council එක. ඒකේ ජපාන් අය සහ ලාංකිකයෝ විශාල පිරිසක් ඉන්නවා top level ව්‍යාපාරිකයෝ. ඉතින් ඒ අය කැමති මේ රටවල් දෙක අතර සෝන් එකක් ආරම්භ කරලා එයාගේ මැනුෆැක්චරින් මෙහෙ කරන්න. ඉතින් ඒකට තමයි අපි එකඟ වුණේ. නමුත් බිංගිරිය දැනටත් තියෙන සෝන් එකක්. ඉරණවිල අපි කැබිනට් පත්‍රිකාවක් දාලා තියෙනවා BO එකට ගන්න.
ඒකෙදී ඇත්ත කියන සාකච්ඡාව අනුව එක්ස්ටෙන්ඩ් එක අපි තීන්දුව කරනවා. නමුත් concept has been agreed on. On Hambantota, Minister, what is the latest update on the refinery? On the Refinery, the tender has been open. They have still not awarded. So we have given the land. Whoever is awarded the tender will start construction on the land within the BOI zone that we have given. Isn't it already awarded to China, Sinopec, Minister? I have not officially been told. Officially, I have not been noticed, but අපි දන්න තරමට tender was called. I know that it was closed. ඇරියද සිලෙක්ට් වුණාද කියන එක මම තාම දන්නේ. මම අහපම කිව්වේ ෆයිනෑන්ෂල් ඇනලිසිස් එක යනවායි කියන කාරණේ. හැබැයි ඉඩම අපි තීන්දුව කරලා ඉවරයි. We have decided the land in Hambantota. Whoever is awarded the tender will start constructing their refinery. What is the timeline for the refinery, Minister? To construct and finish? Yeah. That අපි තාම ඒ level එකට ඇවිල්ලා නැහැ. මොකද tender එකෙන් decide කරුවට පස්සේ තමයි only they will give it to BOI. Then only we will negotiate what the timeline, what the conditions are. So it has not come to that level as yet. And on the free trade zone for Hambantota free trade zone for China in Hambantota, original proposal was to give them 15,000 acre. Yeah. So what's the changes now taking place? That proposal was there. That was also again China Harbour Corporation that had negotiated. Then they itself had set that proposal aside. But now we have a new zone called HIPG, which is the Hambantota Port Group Zone. Hambantota Port එක ඇතුලේ zone එකක් තියෙනවා, which is run by the Hambantota Port Group, HIPG Chinese company. So that is in operation. Now we have filled up our zone. So that is the area that we had to give the China Harbour Corporation. But now 2/3 of it, especially with the refinery, then we have a cement factory there. We are getting a steel factory. There are so many factories coming in there that we have already signed. So once all those start construction, most of that land will be utilized. So if we are negotiating again, we will have to decide where we are going to give them the excess land, because out of the 15,000, now we have utilized about 10,000. So originally, earlier there was a proposal to get lands from the Mondragala district. Yes. Still Yeah, there. yeah, I saw that proposal. I went through it also once again. Yeah. So they are also, because with the COVID and the recession, they also put it on hold. So now again they came and re-engaged. They spoke with us whether they could start this. So I have appointed a committee with 2 people from Czech, my DG BOI, and also additional secretary from the ministry, to reassess how much of land we have and where that land is, and also for Czech to decide how much of land they want and from where. And if the discussions are a success, then we can decide where the new zone is going to be. In terms of FDI, what's the latest update, Minister? FDI, so far we have received about 701 million worth of FDIs rupees. As of? For the first quarter, we would say till last month. Third quarter? Sorry? Until third quarter or first quarter? First quarter. Sorry. No, last month, up to last month. Which means for 3 quarters? Yes. All 3 quarters? Yes. 9 months? Yeah, 9 months, exactly 9 months. And what is the worth of the agreement signed so far? Agreement 700, when we calculate FDIs, just because they come and tell us, we don't calculate. Exactly. So these are all signed. So this is already started, right? 701 million already started? Signed, and part of the funds remitted, BOI payments made. Okay. අවසන් කරමු. So I think our target is generally 1 billion. If we are lucky, we can kick off the refinery also this year. And I'm pushing hard on 2 more projects in Hambantota, which is 280 million, and one is 250 million, which are 2 metal processing projects. So if we are lucky with all that, we will be able to overshoot our target, which is 1 billion. Sorry? Different processes. One is a project that brings in crushed cars, crushed vehicles in environment friendly form, where oil and all that gases are taken out and it comes in a sort of a cube.
which is reproduced into the sheet. That is one. And then the other one is copper, which is again comes in crushed form, which will be converted into raw material copper sheets. So these are about roughly one project is about 500 containers movement a week from Hambantota port. So that will also boost the movement in the Hambantota port also by about 1,000 containers a week. Yes. Yeah, we have come up with the new policy. I think you know about it. The new policy is why these mineral projects had not got off the ground is there was a regulation or a rule that you have to start value adding from the first day, which you cannot do. It's not practical because any investor won't come and bring in his expensive value addition plant and put it here and start value adding from the first day without trust. So we have had lengthy discussions with all the authorities, and we approved it in cabinet, where you can come and start extracting your minerals. Initially, you will go to the initial value addition, which is separation, where you could only separate and export either for 24 months or 30% of the grid, one of the two. එක්කෝ මාස 24ක් අවුරුදු දෙකක් රෝ යවලා වැලියු ඇඩ් කරන්න ඕනේ එග්‍රීමන්ට් සයින් කරලා නැත්නම් පෙනල්ටි එකක් තියෙනවා. නැතිනම් ග්‍රිඩ් එකෙන් 130ක් එක්ස්ට්‍රැක්ට් කරන්න පුළුවන් වැලියු ඇඩිෂන් නැතුව සෙපරේට් කරලා විතරක්. ඊට පස්සේ අවුරුදු දෙක හෝ 130ට පස්සේ වැලියු ඇඩිෂන් එක තියෙන්නට ඕනේ. Royalty එක we have taken it up to 15% royalty. Generally තියෙන්නේ 9% or 7% I think. Value වලට එම තියෙන්නේ 9 නේද? මේක 15% වලට අපි දාලා තියෙනවා. So 15% royalty, either 30% of the grid or 24 months, followed by the value addition plan. So now there are so many inquiries, and now the process is BOI takes the applications, we assess it, and we study the financial capability of the company. So only if they are capable, we sign, and then GSMB can issue the mining license. නැත්තම් එක කාලෙක උනේ ඔක්කොම ඇවිල්ලා license විතරක් ගන්නවා investor කෙනෙක් නැතුව. ඊට පස්සේ grid එක block වෙනවා. ඊට පස්සේ කාටවත් නැහැ. දැන් වෙලා තිබුණා ඒක පහුගිය කාලේ ඉඳන් තමයි මේක වෙනස් කෙරුවේ. Cabinet approved, cabinet decision is also issued. And there are so many companies that have handed over to BOI, and it's in process.